එමන අද දවසේ පාඩමේ තුන්වෙනි කොටසත් එක්ක අපි සම්බන්ධ වෙමු. ලියන මාතෘකාව සමක ප්‍රතිරෝධය. මාතෘකාව සමක ප්‍රතිරෝධය. right. ළමයි අපි මුලින්ම බලමු මොකද මේ ප්‍රතිරෝධක පද්ධතියක සමක ප්‍රතිරෝධය කියලා කියන්නේ. දැන් අපි තුමු කිසියම් ප්‍රතිරෝධක පද්ධතියක්. අද අපි කියනවා ජාලකයක් නෙට්වර්ක් එකක් තියෙනවා. මෙතන තියෙනවා ප්‍රතිරෝධ පද්ධතිය. දැන් මේ ප්‍රතිරෝධ පද්ධතියේ දෙකලවරට හිතන්න අපි V කියලා විභවාන්තරයක් සැපෙවුවා කියලා. ඔය V විභවාන්තරය යටතේ මේ ප්‍රතිරෝධ පද්ධතිය I කියන කරන්ට් එකක් ඇදගත්ත කියලා හිතමු. උරාගත්ත කියලා හිතමු. දැන් එතකොට ඔය වැඩේම තනියම කළ හැකි ප්‍රතිරෝධයක් අපිට සොයාගත හැකි නේද කියලා හිතන්න. මොන වැඩේද? දැන් මේ පද්ධතිය දෙකලවරට දීපු V කියන විභවාන්තරය යටතේ මේ පද්ධතිය I කියන කරන්ට් එකක් ඇදගත්තා. දැන් එතකොට අපිට තනි ප්‍රතිරෝධයක් හොයාගන්න පුළුවන් නේද? ඒ තනි ප්‍රතිරෝධයේ දෙකලවරටත් අපි ඔය කියන විභවාන්තරයම දෙනවා. ඔය විභවාන්තරයම දෙනවා. ඒ දුන්නාම මෙයා අර I කියන කරන්ට් එකම ඇද ගන්නවා කියලා හිතමු. එහෙමනම් අපි මෙන්න මෙයාට තමයි කියන්නේ මේ ප්‍රතිරෝධ පද්ධතියේ සමක ප්‍රතිරෝධය කියලා. මුල් ප්‍රතිරෝධ පද්ධතියේ සමක ප්‍රතිරෝධය කියලා අපි මෙයාට කියනවා. ඉතින් ඔක තමයි ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය කියන එකේ විද්‍යාත්මක අදහස. දැන් එතකොට මේ තනි ප්‍රතිරෝධය අගය ලබා ගන්න V සමානයි IR වලට අනුව VI ගෙන් බෙදීමෙන් පුළුවන් බව අපි දන්නවනේ නේ. මෙයාගේ අගය ලබා ගන්න පුළුවන් V සමානයි IR වලට අනුව VI ගෙන් බෙදීමෙන්. ඉතින් එහෙමනම් දැන් එතකොට ඒ ලැබෙන්නේ සමග ප්‍රතිරෝධය අර ප්‍රතිරෝධ පද්ධතිය. එහෙමනම් ළමයි තේරුම් ගන්න දැන් අපි මේ රූපය ඇඳේ නැහැ කියලා හිතමු. එහෙනම් කෙලින්ම මම මෙතන තියෙන මේ විභවාන්තරය මේ I කියන කරන්ට් එකෙන් බෙදුවොත් මොකද මට ලැබෙන්නේ? මේ ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධයනේ. සමග ප්‍රතිරෝධය. ඒක නිසා මුලින්ම ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මේ සමග ප්‍රතිරෝධය පිළිබඳ විද්‍යාත්මක අර්ථ දැක්වීම. මෙන්න මෙහෙමයි ප්‍රතිරෝධ පද්ධතියක සමග ප්‍රතිරෝධය නිර්වචනය කරන්නේ. අහගන්න. ප්‍රතිරෝධ පද්ධතියක දෙකලවරට යෙදූ විභව අන්තරය එම විභව අන්තරය යටතේ පද්ධතිය උරාගත් නැත්නම් අපි කියනවා ඇදගත් ධාරාවට දරන අනුපාතය. දෙකලවරට යෙදූ විභවාන්තරය එම විභවාන්තරය යටතේ පද්ධතිය උරාගත් ධාරාවට දරන අනුපාතයට අපි කියනවා ඒ ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධය කියලා. රයිට් මේ වගේ රූප සටහන් දෙකක් ඇඳගන්න. සමීකරණ ලියන රූප සටහන අසල හරි. අපි සමග ප්‍රතිරෝධය පිළිබඳ අර්ථ දැක්වීම ලියමු එහෙමනම්. ලියන්න මෙහෙම ප්‍රතිරෝධ පද්ධතියක දෙකලවරට යෙදූ විභවාන්තරය තේරුම් ගන්න මේ අර්ථ දැක්වීම වැදගත්. ප්‍රතිරෝධ පද්ධතියක දෙකලවරට යෙදූ විභවාන්තරය එම විභවාන්තරය යටතේ පද්ධතිය ඇදගත් ධාරාවට දරන අනුපාතය. එම විභවාන්තරය යටතේ පද්ධතිය ඇදගත් නැත්නම් උරාගත් ධාරාවට දරන අනුපාතය සමක ප්‍රතිරෝධය ලෙස අර්ථ දැක්වේ.
සමක ප්‍රතිරෝධය ලෙස අර්ථ දැක්වේ. මේක හොඳට මතක තියාගත යුතුයි. මොකද දැන් අපි ප්‍රතිරෝධ පද්ධතිවල සමක ප්‍රතිරෝධ හොයන ගැටලු විසඳනකොට සමහර අවස්ථාවලදී අපි දැකලා තියෙනවා දැන් සමහර ළමයි ඉන්නවා මේ ඊටාම සංකීර්ණ ප්‍රතිරෝධ පද්ධති විසඳන්න පුළුවන් ක්‍රම දන්නවා. ඒ ප්‍රතිරෝධ පද්ධතිය ඇතුලේ එකිනෙක සම්බන්ධ වෙලා තියෙන ප්‍රතිරෝධ හරියටම ඒවා විසඳලා සමකගේ කීයද කියලා හොයන්න පුළුවන්. හැබැයි එවැනි ළමයින්ගෙත් සමහර ළමයින්ගේ ඔළුවේ ඇතුලේ නැහැ මේ ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය පිළිබඳ අර්ථ දැක්වීම. දැන් සමහර විට විභාග ගැටලුවක් දෙන්න පුළුවන් මෙහෙම. දැන් ඕගොල්ලෝ දන්න කිසිම ක්‍රමයකින් හිතන්න මේ ඇතුලේ තියෙන ප්‍රතිරෝධ පද්ධතිය දැන් මේකේ එක එක විදිහට සම්බන්ධ වෙච්ච ශ්‍රේණිගතව සමාන්තරගතව එහෙම විවිධාකාරයට සම්බන්ධ වෙච්ච ප්‍රතිරෝධ මහ ගොඩක් තියෙනවා. ඉතින් ඒවා විසඳනේ ප්‍රතිරෝධ පද්ධති විසඳන ක්‍රම දැන් අපි මෙතනින් ඉස්සරහට කතා කරනවා. හැබැයි අපි ඉගෙන ගන්න කිසිම ක්‍රමයකට විසඳන්න බැරි ප්‍රතිරෝධ පද්ධතියක් මේ ප්‍රතිරෝධ පද්ධතිය ඇතුලේ තිබුණා කියලා හිතන්න. ඉතින් එතකොට ඒ ගැටලුවේ හැබැයි සංගවලා තියෙනවා. දැන් ඒතකොට ළමයෙක් උත්සාහ කරනවා මේක ඇතුලේ තියෙන ප්‍රතිරෝධ පද්ධතිය විසඳලා උත්තරේ ගන්න. ඒක කරන්න අසීරුයි. හැබැයි ගැටලුවේ දත්ත අතර සැඟවිලා තියෙනවා මේ පද්ධතියේ දෙකලවරට දීපු විභවාන්තරය. ඒ වගේ මේ විභවාන්තරයට තේ පද්ධතිය උරාගත්ත ධාරාව තියෙනවා. ඉතින් එතකොට අපි මේක ඇතුළ සුළු කරන්න වෙහෙසෙන්නේ මොකටද? කෙලිමර පද්ධතිය දෙකලවරට දීලා තියෙන විභවාන්තරය, ඒ විභවාන්තරයට තේ පද්ධතිය ඇදගත්ත ධාරාවෙන් බෙදුවොත් අපිට කෙලින්ම සමක ප්‍රතිරෝධය තමයි ලැබෙන්නේ. ඒක නිසා සමහර විට උපක්‍රමශීලී ගැටලුව ඇතුලේ මේ අදහස් තියෙන්න පුළුවන්. ඒක නිසා සමක ප්‍රතිරෝධය පිළිබඳ මේ මං කියලා දෙන අර්ථ දැක්වීම ඉස්සෙල්ලම ඔලුවට ගන්න. ප්‍රතිරෝධ පද්ධතිය ඇතුළ සුළු කරන ක්‍රම අපි ඉගෙන ගමු වෙනම. හැබැයි මේ සමක ප්‍රතිරෝධය පිළිබඳ අර්ථ දැක්වීමත් හරිම වැදගත්. පද්ධතියක දෙකලවරට යොදපු විභවාන්තරය එම විභවාන්තරය යටතේ පද්ධතිය ඇදගත් ධාරාවෙන් බෙදපුවාම අපිට කෙලින්ම ඒ ප්‍රතිරෝධ පද්ධතියේ සමක ප්‍රතිරෝධය ලබා ගන්න හැකියාව තියෙනවා. right. දැන් ඊළඟට අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ මූලික ප්‍රතිරෝධ පද්ධතිවල මූලික සම්බන්ධතා දෙක ශ්‍රේණිගත සම්බන්ධය සහ සමාන්තරගත සම්බන්ධය. ලියන මාතෘකාව ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීම. ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීම. බලගන්න. දොතනදිත් පොඩි ගැටලුවක් තියෙනවා සමහර දරුවෝ මේ ප්‍රතිරෝධ කීපයක් දුන්නහම ඒවා ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා හරියට හඳුනගන්න දන්නේ නැහැ. හිතර මම දැන් මේ වගේ රූප සටහන් දෙකක් දීලා මේ ප්‍රතිරෝධ දෙක ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා ඇහුවොත් ඒ වගේම මේ ප්‍රතිරෝධ දෙක ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා ඇහුවොත් මම දන්නවා සැලකිය යුතු දරුවෝ පිරිසක් මේ දෙන්න ශ්‍රේණිගත බවත් මේ දෙන්න සමාන්තරගත බවත් කියන්න ඉඩ තියෙනවා. හැබැයි සැලකිල්ලෙන් මේ රූප දෙක දිහා බලන කෙනෙකුට පේනවා මම ඇඳලා තියෙන රූප සටහන් දෙකක් නෙමෙයි මේ දෙක සමානයිනේ. ඇයි මේක සමානයි කියලා කියන්නේ? මෙන්න මේ ප්‍රතිරෝධ දෙක අතරමැද තියෙන කම්බි කෑල්ලේ දිග පුළුවන් නම් ඔයගොල්ලෝ හිතෙන් වැඩි කරන්න. ටික ටික හිතෙන් වැඩි කරන්න ඒක දිග. මෙන්න මේ කම්බි කෑල්ලේ දිග හිතෙන් අඩු කරන්න. එහෙම කළොත් ඔයගලන්ට පේනවා ඇති මේ රූප සටහනම නිර්මාණය වෙනවා. ඒතර මෙතන රූප දෙකක් නේ. හැබැයි අර ගොඩාක් අය හුරු වෙලා තියෙනවා මෙන්න මේ විදිහට ප්‍රතිරෝධ තියෙන ආකාරය දැක්ක ගමන් මේක ශ්‍රේණිගතයි කියලා කියන්නේ. මෙහෙම ප්‍රතිරෝධ තියෙන ආකාරය දැක්ක ගමන් ඒක සමාන්තරගතයි කියලා කියන්නේ. ළමයි මෙතන තේරුම් ගන්න ඕනේ වැදගත්ම දේ තමයි නිකම් මේ බැලූ බැල්මට ප්‍රතිරෝධ කීපයක් ශ්‍රේණිගත හෝ සමාන්තරගතයි කියලා නිගමනය කරන්න බෑ. අනිවාර්යෙන්ම ද ප්‍රතිරෝධ කීපයක් ශ්‍රේණිගතයි හෝ සමාන්තරගතයි කියලා තීරණය කරන්න නම් වෝල්ටීයතා ප්‍රභවය. මොකද අපි නිතරම ප්‍රතිරෝධ කීපයක් ශ්‍රේණිගතයිද නැත්නම් සමාන්තරගතයිද කියලා බලන්නේ එයාට බලය සපයන නැත්නම් ඒ ජවය සපයන අර වෝල්ටීයතා ප්‍රභවයේ දෙකලවරට මේගොල්ලෝ කොහොමද ඉන්නේ කියන කාරණයක් එක්ක. දැන් හිතන්නකෝ මෙතෙන්ට මම ඔන වෝල්ටීයතා ප්‍රභවය දැම්මා. කෝෂය දැම්මා. දැන් ඔන්න මේ දෙන ශ්‍රේණිගතයි. එහෙම නැත්නම් මම මෙතෙන්ට වෝල්ටීයතා ප්‍රභවය දැම්මා.
දැන් මේ දෙන්න සමාන්තරගතයි. ඒතකොට මේ වෝල්ටීයතා ප්‍රභවය නිරූපණය කරන තෙක් ළමයි තේරුම් ගන්න ඕනි මේ ප්‍රතිරෝධ ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා නිගමනය කරන්න බෑ. ඒ නිසා මේක තමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ පළවෙනිම කාරණය. ශ්‍රේණිගත සමාන්තරගත බව තීරණය කිරීමේදී අනිවාර්යයෙන්ම වෝල්ටීයතා ප්‍රභවය අපිට දකින්න තියෙන්න ඕනි. එහෙම නැතුව ප්‍රතිරෝධ දිහා විතරක් බලලා මේක තීරණය කරන්න බෑ. හැබැයි දැන් වෝල්ටීයතා ප්‍රභවය මේ විදිහට නොඇන්දට කමක් නැහැ. මෙහෙම ඇන්දේ නැතත් අඩුම තරමින් මෙන්න මෙහෙම අග්‍ර දෙක විවෘතව තියලා. සාමාන්‍ය ළමයි මෙහෙම අග්‍ර දෙක විවෘතව තිබ්බොත් මෙහෙම සම්බන්ධ කරන්නේ නැතුව මෙහෙම අග්‍ර දෙක විවෘතව තිබ්බොත් එකෙන් අදහස් කරන්නේ ඒ විවෘත දෙකලවරට තමයි අපි පවර් සප්ලයි එක දෙන්නේ. වෝල්ටීයතා සැපයුම දෙන්නේ. දැන් මෙතනත් මෙහෙම අඳින්න නැතුව. දැන් මේකේ අග්‍ර දෙකක් මොකුත් පෙන්නලා නැහැ. හැබැයි මම මෙහෙම අග්‍ර දෙකක් පෙන්නුවොත් විවෘතව තියලා. ඒතර වෝල්ටීයතා ප්‍රභවය අඳින්න ඕනේ නැහැ. හැබැයි මම අග්‍ර දෙක විවෘතව තියලා පෙන්නනවා. ඒතර ඒකෙන් අදහස් වෙනවා මේ අග්‍ර දෙකට තමයි වෝල්ටීයතා සැපයුම සම්බන්ධ කරන්නේ. ඉතින් ඒතර මෙහෙම ඇඳත් මේ දෙන්න සමාන්තරගතයි කියන අදහස එනවා. ඒක නිසා ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ප්‍රතිරෝධ කීපයක් ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා තීරණය කරනකොට හරිම වැදගත් මොන අග්‍ර අතරටද කියලා හඳුනගන්න එක. එහෙම නැත්නම් වෝල්ටීයතා ප්‍රභවය පෙන්නලා තියෙන්න ඕනි. එහෙම නැත්නම් අග්‍ර දෙක විවෘතව තියෙන්න ඕනි. රයිට්. ඒක ඉස්සෙල්ලාම ඔලුවට ගන්න. දැන් අපි බලමු මේ ප්‍රතිරෝධ ශ්‍රේණිගතයි කියලා කියන්නේ ඇත්තටම කොහොම තිබුණොත්ද? මේ බලන්න. ප්‍රතිරෝධ ශ්‍රේණිගතයි කියලා කියන්නේ කොයි විදිහට ඒගොල්ලෝ හිටියොත්ද? දැන් අපි කියනවානේ මේ තුන් දෙනා ශ්‍රේණිගතයි නේ. එතකොට මොකද මේකේ තියෙන විශේෂත්වය? දැන් එතකොට මෙන්න මේ දෙකලවරට තමයි ළමයි තේරුම් ගන්න අපි විභව සැපෙවුම දෙන්නේ. මම වෝල්ටීයතා ප්‍රභවය අදින්න නැතුව දෙකලවර විවෘතව තියලා මෙතන තමයි සප්ලයි එක දෙන්නේ කියලා ලකුණු කරනවා V. දැන් අපි කියනවා මේ ප්‍රතිරෝධ තුන ශ්‍රේණිගතයි. කොහොමද ශ්‍රේණිගතයි කියන එක හඳුනගන්නේ? මෙහෙමයි. ඔයගලන්ට පේනවා මෙයාගේ කෙලවරට ඉන්නේ මෙයා. හැබැයි මෙයා විතරයි. මෙයාගේ කෙලවරට ඉන්නවා මෙයා විතරයි. දැන් හිතන්නකෝ මෙහෙම තව එක්කෙනෙක් මෙයාගේ කෙලවරට මෙහෙම තව එක්කෙනෙක් හිටියා කියලා. එතකොට මෙයාගේ කෙලවරට මෙයා විතරක් නෙමෙයි තව එක්කෙනෙක් හිටිනවා. එතකොට මේගොල්ලෝ ශ්‍රේණිගතයි කියලා අපි කියන්නේ නෑනේ. එහෙනම් ශ්‍රේණිගත ප්‍රතිරෝධ හඳුනගන්න ඒ කියන්නේ දැකීමෙන් ශ්‍රේණිගත ප්‍රතිරෝධ හඳුනගන්න පුළුවන් ක්‍රමය තමයි එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක්. මේක කෙලවරට එයා විතරයි. මේක කෙලවරට මෙයා විතරයි. එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක් පවතින පරිදි වෝල්ටීයතා ප්‍රභවයක දෙකලවරට ඈඳා ඇති ප්‍රතිරෝධ අපි කියනවා ශ්‍රේණිගතයි කියලා. ඒක නිසා මේ විද්‍යාත්මක ලක්ෂණ හරියටම ඔලුවට ගන්න එක වැදගත්. යාර මතු පිටින් පේන ආකාරය නෙමෙයි අපිට ක්‍රමයක් තියෙන්න ඕනේ ගැටළු විසඳනකොට හරියට මේවා ශ්‍රේණිගතද සමාන්තරගතද කියලා විනිශ්චය කිරීම. එතන දැන් මේ ප්‍රතිරෝධ තුන අපි දන්නවා ශ්‍රේණිගතයි. රයිට්. ලියන්න මෙහෙම මාතෘකාවුනේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීම ලියන්න යටතේ එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක් එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක් පවතින පරිදි වෝල්ටීයතා ප්‍රභවයක දෙකලවරට ඈඳා ඇති ප්‍රතිරෝධක ශ්‍රේණිගතයයි කියනු ලැබේ. මේ බලන්න දැන් මේ සටහන් වලදී සහ මගේ විස්තර කිරීම වලදී අපි ළමයි දන්නවා වචන දෙකක් ඔතන පාවිච්චි කරනවා මේ ප්‍රතිරෝධය සහ ප්‍රතිරෝධකය. එතන මේවා පැහැදිලි කරන්න තරම් දෙයක් නෙමෙයි. 2020 එක්සෑම් කරන ළමයින්ට මේව ගැන අවබෝධයක් තියෙනවා. දැන් ප්‍රතිරෝධය කියලා කියන්නේ ගුණයක්. ප්‍රතිරෝධකය කියලා කියන්නේ ළමයි දන්නවා මේ ගුණය සහිත කෙනානේ. දැන් ධාරිතාව කියන්නේ ගුණය. ධාරිත්‍රකය
දාරිත්‍රකය කියන්නේ උපකරණයනේ. ඒ වගේ තමයි මෙතන ප්‍රතිරෝධය කියන්නේ ගුණය. ඒ ගුණයෙන් යුක්ත කෙනා තමයි ප්‍රතිරෝධකය. ඉතින් ප්‍රතිරෝධකයනේ අපි මේ විදිහට සංකේත කරන්නේ. මෙහෙම නැත්නම් මේ විදිහට සංකේත කරනවා. මේවා මේ පොඩි පන්ති වල දැනුම. එතකොට මේ වගේ නිරූපණය කරන්නේ අචල ප්‍රතිරෝධක. මෙහෙම හරහට ඊතලයක් ගහපුවාම ඒවා විචල්්‍ය වෙනස් අගය වෙනස් කළ හැකි තත්ත්වයේ තියෙන ප්‍රතිරෝධක වෙනවා. විචල්්‍ය ප්‍රතිරෝධක වෙනවා. දැන් මෙතන සටහන් දෙනකොට විස්තර කරනකොට මේ ප්‍රතිරෝධය කියන වචනේ සමහර විට ඔයගලන්ට ඇහෙනවා. ප්‍රතිරෝධකය කියන වචනේ සමහර විට ඇහෙනවා. එතකොට එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක් පවතින පරිදි වෝල්ටීයතා ප්‍රභවයක දෙකෙලවරට ඇඳලා තියෙන ප්‍රතිරෝධක අපි කියනවා ශ්‍රේණිගතයි කියලා. එතකොට මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියට අපි V කියන වෝල්ටේජ් එකක් දුන්නාම දැන් ඔන්න මේගොල්ලෝ I කියලා කරන්ට් එකක් ඇදගත්තා. දැන් ඔය වැඩේ තනියම කරන්න පුළුවන් කියන ළමයි සමග ප්‍රතිරෝධය කියලා කියන්නේ. සමග ප්‍රතිරෝධය කියලා කියන්නේ. මෙන්න අර පද්ධතියේ දෙකලවරට දීපු වෝල්ටේජ් එක අපි මෙයාට තනියම දෙනවා. ඒතර මෙයාට පුළුවන් නම් අර පද්ධතිය ඇදගත්ත කරන්ට් එක වෙනසක් නැතුව ඒ විදිහටම ඇදගන්න. ඔන්න මෙයාට අපි කියනවා අර ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධය කියලානේ. දැන් බලන්න මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ වල තියෙනවා සුවිශේෂී ලක්ෂණ දෙකක්. අපි කියනවා අනන්‍ය ලක්ෂණ. ඒ කියන්නේ මේගොල්ලන්ට විතරක් සීමා වෙච්ච ලක්ෂණ දෙකක් තියෙනවා. මොනවද මේ අනන්‍ය ලක්ෂණ දෙක? ළමට පේනවා ඇති මේන කරන්ට් එක මෙයා හරහා ගියාට පස්සේ මෙයා හරහා යනවා. දැන් බලන්න මේ කරන්ට් එක බෙදෙන්න තැනක් නැහැ නේ. මෙන්න. මෙයා හරහා යන කරන්ට් එක ඊළඟට මෙයා හරහා යනවා. මේ කරන්ට් එකට බෙදෙන්න තැනක් නැහැ. දැන් මොකද මේකෙන් පේන්නේ? ශ්‍රේණිගත ප්‍රතිරෝධ සෑම එකකින්ම එකම ධාරාවක් ගලාගෙන යන බව. හැබැයි එතන විසඳාගත යුතු ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් තමයි දැන් ටිකක් කරුණු වල ඇතුළට ගිහිල්ලා කල්පනා කරන දරුවෙකුට මේ කරන්ට් එකම මෙතනින් යනවද මේ කරන්ට් එකම මෙතනින් යනවද කියලා සැකයක් මතුවෙන්න පුළුවන්. කොහොමද ඒ සැකේ මතුවෙන්නේ? දැන් ළමයි දන්නවා මේ ධාරාව කියන්නේ මොකක්ද? ආරෝපණ ගැලීමේ ශීඝ්‍රතාව. තත්පරයකදී යන ආරෝපණය. එතකොට දැන් ඔය ධාරාවට සහභාගී වෙන්නේ බොහෝ විට අපි ඉගෙන ගන්න ඉලෙක්ට්‍රෝන කියලානේ. එතකොට මේ ප්‍රතිරෝධකය හරහා ওই විදිහට ආරෝපණ ගලාගෙන යද්දී ඔයගොල්ලෝ දන්නවා ප්‍රතිරෝධකයේ තියෙන ප්‍රතිරෝධය කියලා කියන්නේ ආරෝපණ ගැලීමට තියෙන බාධාවනේ. ඉතින් ඔය බාධාව නිසා අපි දන්නවා මේ ගමන් කරන ආරෝපණවල ශක්තිය හානි වෙනවා. ඒතර කල්පනා කරන දරුවෙකුට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. දැන් මෙයා හරහා යනකොට ආරෝපණවල ශක්තිය හානි වෙනවා නම් ඉතින් ඒතකොට කොහොමද මෙයා හරහත් ඒ විදිහටම ආරෝපණ යන්නේ? දැන් ශක්තිය හානි වෙලා ඒගොල්ලන්ගේ වේගය අඩාල වෙලා ආරෝපණ කරන ශීඝ්‍රතාවය යම් අඩුවක් වෙන්නේ නැද්දනේ? ඒතර කල්පනා කරනවා නම් එහෙම ප්‍රශ්නයක් කෙනෙකුට මතු කළ හැකියි. ඒක නිසා අපි අර නිකම්ම මෙතනින් යන ධාරාව මෙතනින් යනවා මෙතනින් යන ධාරාව මෙතනින් යනවා කියලා කිව්වටම කෙනෙක් ඕක පිළිගන්න අවශ්‍ය නැහැ. දැන් අර විදිහට කල්පනා කළොත් දරුවෙකුට ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ උතන වෙන්නේ මෙන්න මේකයි. ඇත්තරම ප්‍රතිරෝධකය හරහා යනකොට ළමයි ආරෝපණවල ශක්තිය හානි වෙනවා. ඒක හරි. හැබැයි මෙන්න මෙයා මොකක්ද කරන්නේ? ඔයාලා දන්නවා මෙතන මේ තියෙන්නේ අර වෝල්ටීයතා ප්‍රභවයනේ. නැත්නම් විද්‍යුත් ගාමක බල ප්‍රභවය, කෝෂය, එහෙම නැත්නම් බැටරිය. මොකද එයා කරන්නේ? අර ප්‍රතිරෝධකය හරහා යනකොට ආරෝපණ වලින් හානි වන ශක්තිය මෙයා විසින් නැවත සපයනවා. මේගොල්ලෝ ශක්තිය හානි කරගෙන ආරෝපණවල ගමන අඩාල වෙද්දී මෙයා තමයි ආයි පණ ගහලා ගන්නෙනේ. ඒතර මේ වෝල්ටීයතා ප්‍රභවයෙන් කරන ඔය වැඩේ ගැන වෙනම විස්තර කිරීමක් අපි ඉදිරියේදී කතා කරනවා විද්‍යුත් ගාමක බල ප්‍රභවය යටතේ. කොහොමද මේ කාරණය පැහැදිලි වුණානේ නේ? එවනම් දැන් කවුරු හරි හිතුවොත් මෙතනින් යනකොට ආරෝපණවල ශක්තිය හානි වෙන හින්දා කොහොමද එකම ශීඝ්‍රතාව පවත්වා ගන්න කියලා මෙයා තමයි ඒකට උදව් කරන්නේ. හානි වෙන ශක්තිය මෙයා විසින් දෙනවා. එක කාරණයක් හරි. දෙවෙනි ප්‍රශ්නේ තමයි මෙතන මතුවෙන මේ ධාරාව සමාන වීම. දැන් දැනට ඕගලන්ට පේනවා මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ වලින් එකම කරන්ට් එක යනවා. එතකොට කෙනෙක් අහන්න පුළුවන් ධාරාව සමාන වීම ශ්‍රේණිගත ප්‍රතිරෝධවල අනන්‍ය ලක්ෂණයක්ද? ඒ කියන්නේ ඒගොල්ලන්ට විතරද මේක පෙන්වන්න පුළුවන්? ගොඩක් අය එහෙම විශ්වාස කරනවා. ශ්‍රේණිගත ප්‍රතිරෝධවල අනන්‍ය ලක්ෂණයක් තමයි ධාරාව සමාන වීම. ওই කාරණේ වැරදිනේ. මේ බලන්නේ ඇයි වැරදි කියලා? ළමයි ධාරාව සමාන වීම ශ්‍රේණිගත ප්‍රතිරෝධවල අනන්‍ය ලක්ෂණයක් නම් කවදාක්වත් සමාන්තරගත ප්‍රතිරෝධවලට එහෙනම් ධාරා සමාන කරගන්න බැරි වෙන්නේ නැපෑනේ. මම තාම සමාන්තරගත ප්‍රතිරෝධ ගැන විස්තර නොකලත් ඕගොල්ලෝ හැම කෙනෙක්ම දන්නවා
දැන් මේ දෙන්න මෙහෙම සමාන වුණොත් මේන කරන්ට් එක සමසමව බෙදෙන්නේ. I බෙදීම 2යි I බෙදීම 2යි. ඉතින් බලන්නකෝ දැන් මේ දෙන සමාන්තරගතයි. හැබැයි එකම කරන්ට් එක යනවා. එතන මොකක්ද එකකින් අදහස් වෙන්නේ? ධාරාව සමාන වීම ශ්‍රේණිගත ප්‍රතිරෝධවල අනන්‍ය ලක්ෂණයක් නෙමෙයි. ධාරාව සමාන වීම ශ්‍රේණිගත ප්‍රතිරෝධවල අනන්‍ය ලක්ෂණයක් නෙමෙයි. එන එක සමාන්තරගතයට පෙන්වන්න බැරි වෙන්න ඕනේ. නෑ අපිට වෙනවා සමහර සමාන්තරගත ප්‍රතිරෝධවලට ධාරාව සමාන කරගන්න පුළුවන්. එස මේ කරුණු හරියට සියුම්ම තේරුම් ගන්න. ඒතර මොකක්ද මෙතන තියෙන අනන්‍ය ලක්ෂණය? ඇතර මේ ධාරාව සමාන වීමේ කතාවලමයි ශ්‍රේණිගතයගේ අනන්‍ය ලක්ෂණයක් බවට පත්වෙන්න ඒ කතාව මෙතෙන්ට සීමා නොකර අපි සමක ප්‍රතිරෝධයත් එක්ක බද්ධ කරන්න ඕනේ. මෙයත් එක්ක. මෙන්න මෙහෙම කිව්වොත් හරි. ශ්‍රේණිගත ප්‍රතිරෝධ සෑම එකකම ධාරාව සමාන වේ කියලා නතර කරන්නේ නැතුව ධාරාව සමක ප්‍රතිරෝධය හරහා ගලා යන ධාරාවටම සමාන වේ කිව්වොත් ඒක ශ්‍රේණිගතයගේ අනන්‍ය ලක්ෂණයක්. මොකද සමාන්තරගතයගේ ඔය කාරණේ ඉන්නේ. දැන් මේ දෙන්නගේ ධාරා දෙක සමාන වුණාට මේ අවස්ථාවේදී මේ දෙන්න වෙනුවට දාන සමක ප්‍රතිරෝධය තුලින් යන්නේ ඔය කරන්ට් එක නෙමෙයි. අපි සමාන්තරගතය ගැන කතා කරනකොට ඉස්සරහට ඔයගලන්ට ඒව තේරෙයි. ඒක නිසා මේ ධාරාව සමාන වීමේ කතාව ශ්‍රේණිගතයගේ අනන්‍ය ලක්ෂණයක් බවට පත් කරගන්න නම් අපිට ඒක මෙතෙන්ට සීමා කරන්න නැතුව මේ සමක ප්‍රතිරෝධයත් එක්ක බද්ධ කරලා කතා කරන්න වෙනවා. එන ඔයගොල්ලෝ ඔන්න ශ්‍රේණිගත ප්‍රතිරෝධවල එක අනන්‍ය ලක්ෂණයක් හඳුනගත්තා. මොකද ලක්ෂණය? සෑම ප්‍රතිරෝධයක් හරහාම ගලා යන ධාරාව සමක ප්‍රතිරෝධය හරහා ගලා යන ධාරාවටම සමාන වේ. සමාන වේ. තව ලක්ෂණයක් තියෙනවා. දැන් V සමානයි IR අනුව කල්පනා කරන්න. දැන් ශ්‍රේණිගතයගේ කරන්ට් එක හරි සමානයි. හැබැයි ළමයි මේ ප්‍රතිරෝධකවල අගයන් වෙනස් නේ. එතකොට මොකද වෙන්නේ? එන එක එක ප්‍රතිරෝධකය හරහා තියෙන විභවාන්තරය එකිනෙකට වෙනස්. විභවාන්තරය එකිනෙකට වෙනස්. මේ විදිහට. දැන් මෙයා හරහා තියෙන විභවාන්තරය V1. මෙයා හරහා තියෙන විභවාන්තරය V2. මෙයා හරහා තියෙන විභවාන්තරය V3. ඔය විදිහට විභවාන්තරය එකිනෙකට වෙනස්. හැබැයි ඕනම දරුවෙකුට තේරෙනවා මේ විදිහට V1 V2 V3 කියලා බෙදිලා ගිහිල්ලා තියෙන්නේ මෙන්න මෙතනින් දීපු V කියන වෝල්ටේජ් එක. එතකොට ඒ V කියන වෝල්ටේජ් එක මෙතනදී මේ සමක ප්‍රතිරෝධය තනියම පරිභෝජනය කරනවා. එහෙනම් මොකද අපිට පේන්නේ? ශ්‍රේණිගත ප්‍රතිරෝධවල එක් එක් ප්‍රතිරෝධකය හරහා ඇති විභව අන්තරවල එකතුව සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයට සමාන වෙනවා. ළමයි මේකත් ශ්‍රේණිගත ප්‍රතිරෝධකවල අනන්‍ය ලක්ෂණයක්. රයිට්. ඉස්සලම මේ රූප සටහන් දෙක ඇඳ ගන්නටක් ගාලා. මම කලිනුත් කිව්වා රූප ඇඳීමේදී වේගයෙන් එක කරන්න. හරිද? හරි. ලියන්න එතන ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක කියලා කමාවක් දාලා රෝමි ලකම් 1. මේ අර අනන්‍ය ලක්ෂණ දෙක අපි ලියන්නේ. රෝමි ලකම් 1. තේරුම් ගන්න ලියන්න. සෑම ප්‍රතිරෝධයක් හරහාම ගලා යන ධාරාව සෑම ප්‍රතිරෝධයක් හරහාම ගලා යන ධාරාව සමක ප්‍රතිරෝධය හරහා ගලා යන ධාරාවටම සමාන වේ. මේ වෙලාවෙම හරියට කරුණු ටික ඔලුවට දාගන්න ඉවරයි නේද? එතකොට සමක ප්‍රතිරෝධය හරහා ගලා යන ධාරාවටම සමාන වේ. 2 රෝමි ලකම් 2 එක් එක් ප්‍රතිරෝධය හරහා ඇති එක් එක් ප්‍රතිරෝධකය කියලිම එක් එක් ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරවල එකතුව
එකෙක් ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරවල එකතුව කමා සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයට සමාන වේ. සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයට සමාන වේ. right. ඔය දෙවනුව සඳහන් කරපු ලක්ෂණය පදනම් කරගෙනනේ සූත්‍රය හදන්නේ. සූත්‍රය නම් ඔයගොල්ලෝ දන්න එක. එතකොට ළමයි v සමානයි මාතකම හදන සූත්‍රය v1 ධන v2 ධන v3 නේ. ඉතින් v සමානයි ir පාවිච්චි කළොත් මෙන්න මේ සමක ප්‍රතිරෝධකය ගැන හිතලා v වල ලියන්න පුළුවන් මට ir කියලා. හදන මාතක පොඩි දෙයක් නේ ir සමානයි v1 ir1 අර පළවෙනිය ගැන හිතලා v2 ir2 v3 ir3 ඉතින් i කැපිලා ගියාම ඔයගොල්ලෝ දැනටම දන්න සමීකරණය අපිට ලැබෙනවා r සමානයි r1 ධන r2 ධන r3 මෙන්න ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සොයන සූත්‍රය. ඒක සම්මත ප්‍රතිඵලයක් ගණන් හදද්දී අපිට කෙලිම පාවිච්චි කරන්න පුළුවන්. right. දැන් තරුවක් දාලා ළමයි මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ යටතේ ගැටලු එහෙම විසඳනකොට ඔයගොල්ලෝ දැනගත යුතු කරුණු දෙකක් තියෙනවා. කරුණු දෙකක්. මම ඉස්සලා අනන්‍ය ලක්ෂණ දෙකක් කිව්වා. දැන් මේ විශේෂ නැත්නම් වැදගත් ලක්ෂණ දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ දැනගත යුතු. එකක් තමයි හිතන්න මෙහෙම. දැන් මේ ශ්‍රේණිගත දෙන්නෙක් නේ. මොකද මම අර අග්‍ර දෙක පෙන්නලා තියෙනවා. විවෘතව තියෙනවා. මෙතන තමයි වෝල්ටියතා සැපෙවම දෙන්නේ. දැන් මේක අපි හිතමු ඕම් 1000යි කියලා. මේක 0.1යි කියලා. එතකොට මොකද මේක සමක ප්‍රතිරෝධය? මේ දෙක එකතු වෙනවා නේ 1000 ධන 0.1 1000යි 0.1යි. ළමයින්ට පේනවා දැන් මෙයා කොච්චර විශාල වුණත් මෙයා කොච්චර කුඩා වුණත් ළමයි සමකගේ ගොඩනැගෙන්නේ දෙනගේ එකතු වෙන්නේ. එතකොට මොකද වෙන්නේ? මේ සමකාගය පද්ධතියේ තියෙන විශාලම ප්‍රතිරෝධයේ අගයටත් වඩා අනිවාර්යයෙන්ම විශාල වෙනවා. පද්ධතියේ තියෙන විශාලම ප්‍රතිරෝධය අගයටත් වඩා විශාල වෙනවා. මෙන්න ශ්‍රේණිගත ප්‍රතිරෝධවල ඔයගොල්ලෝ දැනගත යුතු එක ලක්ෂණ. ඒක සරල දෙයක්. හැබැයි ඒක වැදගත්. මොකද මේවා පවා අවධාරණය කළේ නැත්නම් අර සමහර ළමයි මේක හිතලා මතක තියාගන්නේ නැහැ. ඒක නිසා අපි කාරණය කියලා දෙන්නේ. ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය නිතරම පද්ධතිය ඇති විශාලම ප්‍රතිරෝධයටත් වඩා විශාල වෙනවා. right. තරොද්දාට ටක් ගාලා මේක සටහන් කරගන්න. වැඩ කරන්න නිකන් බලාගෙන හිටියට විශේෂයක් පුළුවන් වෙන්නේ නැහැ. වැඩ කරන්න පන්තියේදී කළා වගේ. right. ලියන්න එතන ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය පද්ධතිය ඇති විශාලම ප්‍රතිරෝධයටත් වඩා විශාල වේ. පද්ධතිය ඇති විශාලම ප්‍රතිරෝධයටත් වඩා විශාල වේ. right. තවතරුවක් දාලා මේ බලන්න දැන් අපි දැක්කනේ ළමයි ශ්‍රේණිගත ප්‍රතිරෝධ අතර මේ සැපයුම් වෝල්ටියතාව බෙදිලා ගිහිල්ලානේ තියෙන්නේ. බෙදිලා ගිහිල්ලා තියෙන්නේ. ඒතරගේ බෙදිලා ගිහිල්ලා තියෙන්නේ මොන අනුපාතයටද කියන එක ඇතැම් අවස්ථාවලදී අපිට වැදගත් වෙනවා. V1ට V2ට V3 මේ අනුපාතය මොකක්ද? හරි සරල කාරණයක් නේ. දැන් V සමානයි IR. ඒතකොට V1 කියන්නේ කවුද? IR1. V2 IR2. V3 IR3. දැන් අනුපාත ගන්නකොට පොදු අකුරු අයින් වුණාම R1ට R2ට R3. ඒක ඊටාම පැහැදිලිව අපිට පේනවා ශ්‍රේණිගත ප්‍රතිරෝධ අතර වෝල්ටියතාව බෙදිලා ගිහිල්ලා තියෙනවා කොහොමද? ප්‍රතිරෝධ වලට සමානුපාතිකව. මේවා නිකන් මේ සටහන් වලට සීමා කරලා වැඩක් නැහැ. පොඩක් ගුණාත්මකව මේ කියන කරුණු ඔයගොල්ලෝ හිතට ගැනීම වැදගත්. ළමයි දැන් ශ්‍රේණිගත ප්‍රතිරෝධ අතර වෝල්ටේජ් එක ප්‍රතිරෝධ වලට සමානුපාතිකව බෙදෙනවා කිව්වහම ඔයගලන්ට තේරෙනවනේ දැන් ශ්‍රේණිගත ප්‍රතිරෝධ සෙට් එකකින් හිතන කිසියම් ප්‍රතිරෝධකයක අගය විශාලයි. ඒතර අගය විශාලයි කියන්නේ මොකක්ද? එහෙනම් අර සප්ලයි වෝල්ටේජ් එකෙන් සැපයුම් වෝල්ටියතාවයෙන් එයා තමයි වැඩි ප්‍රමාණයක් ලබා ගන්නෙ නේ. ඉතින් එහෙම අවබෝධයක් තියෙන්න ඕනි.
මේවර සටහන් වලට සීමා කරන්න එපා. අවබෝධ කරගන්න. දැන් අපි හිතමු මෙහෙම තියෙනවා. දැන් මේක 100යි. මේක 1යි. අපි හිතමු මෙතෙන්ට දීලා තියෙනවා වෝල්ට් 10ක්. දැන් මේ වගේ අවස්ථාවක් බලපු ගමන් කෙනෙකුට කියන්න පුළුවන් වෙන්න ඕනි මේ වෝල්ට් 10 සම්පූර්ණයෙන්ම වගේ මෙයා තමයි අල්ලගන්නේ. ඇයි? දැන් අපි දන්නවනේ මේ වෝල්ටේජ් එක බෙදෙන්නේ මොන අනුපාතයටද? මේ දෙන ශ්‍රේණිගතයි නේ. එතකොට 100ට 1. 100ට 1. ඒ කියන්නේ මුළු ගාන 101 නම් 101න් 100ක්ම. ඒ කියන්නේ හරියට සේරම ටික වගේනේ. 101න් 100ක්ම මෙයා අල්ල ගන්නවා. ඉතින් ඒ වගේ ටක් ගාලා ගුණාත්මක අවබෝධයක් තියෙනකොට ඇතැම් ගැටලු විසඳීමේදී ඔයගලන්ට පහසුවක් වෙනවා. රයිට්. තරවත් දාලා මේ වෝල්ටේජ් එක බෙදලා යන ආකාරය නැත්නම් ඒ බෙදෙන අනුපාතය හදලා පෙන්නන්න. ළමයි සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියට යන්න කලින් ඔතන පොඩි අනුමාතෘකාවක් ලියන්න මෙහෙම. විභව බෙදනය. විභව බෙදනය. මොකද මේකත් අර විෂය නිර්දේශයේ තියෙනවා සාකච්ඡාවට ගන්න කියලා. ඇත්තටම දැන් අපි මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ යටතේ කතා කරපු කාරණේම තමයි මේ ලියන්නේ. දැන් ශ්‍රේණිගත ප්‍රතිරෝධවල ඔයගොල්ලෝ දැක්කනේ වෝල්ටේජ් එක බෙදිලා ගිහිල්ලානේ තියෙන්නේ නේ. දැන් බලන්න මේ වගේ තිබුණොත් R1 R2. දැන් මේ දෙන්නට අපි V කියන වෝල්ටේජ් එකක් දුන්නා කියලා හිතමු. දැන් වෝල්ටේජ් එක මේ දෙන්න බෙදා ගන්නවා. මොන අනුපාතයටද බෙදාගන්නේ? R1 ට R2 කියන අනුපාතයට. එහෙමනම් මෙයාට කොච්චරක් හිමි වෙනවද මේ වෝල්ටේජ් එකෙන්? ඒ වගේම මෙයාට කොච්චරක් හිමි වෙනවද? දැන් මේක එකපාර අපිට ලියන්න පුළුවන් නේ. ළමයි දන්නවා දැන් මේ දෙන්න අපි හිතමු 2යි 1යි කියලා. එතකොට මේ වෝල්ටේජ් එක බෙදෙන්නේ 2ට 1 අනුපාතයට. දැන් 2ට 1 කිව්වහම අර 2යි 1යි එකතු කරලා අපි 3යි කියලා අරන් 3ෙන් 2ක් මෙයාට 3ෙන් 1ක් මෙයාට කියලා කියන්නේ නේ. මේ දීලා තියෙන ප්‍රමාණයෙන්. ඉතින් සංඛ්‍යා වලින් කරන වැඩේ මේ සංකේත වලිනුත් කරන්න ඕගලන්ට පුළුවන් විය යුතුයි. එහෙනම් දැන් මේ වගේ අවස්ථාවකදී V1 කියන වෝල්ටේජ් එක අපිට බෙයිද එකපාර ලියන්න පුළුවන් නේ. කොහොමද මේ V කියන වෝල්ටේජ් එක මේ දෙන්න බෙදාගන්නේ? R1 ට R2 කියන අනුපාතයට. එතකොට මුළු ගාන R1 ධන R2 නම් ඒකෙන් R1 ප්‍රමාණයක් තමයි මෙතෙන්ට එන්නේ. එහෙනම් මම ඔන්න එකපාර V1 වල ලියනවා. V1 සමානයි. ඒතර මුළු ගාන R1 ධන R2 නම් ඒකෙන් මෙයාට ලැබෙනවා R1 ප්‍රමාණයක්. මේ ඇවිල්ලා අනුපාතේනේ. එතකොට ඔච්චරක් ලැබෙන්නේ කාගෙන්ද? V එකෙන්. ඒ විදිහටම අපිට V2 වල ලියන්නත් පුළුවන් නේ. V2 සමානයි මුළු ගාන R1 ධන R2 නම් ඒකෙන් මෙයාට ලැබෙන R2 ප්‍රමාණය. මේ ඇවිල්ලා අනුපාතය එච්චරක් ලැබෙන්නේ V එකෙන්. දැන් හිතන්න ප්‍රතිරෝධ 3ක් තිබුණා කියලානේ. මේ වගේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ 3ක් තිබුණා කියලා හිතන්න. එතකොට අපි මේ දෙක කෙලවරට දෙනවා V කියලා වෝල්ටේජ් එකක්. මෙයා ගන්න ප්‍රමාණය V1, මෙයා ගන්න ප්‍රමාණය V2, මෙයා ගන්න ප්‍රමාණය V3. ළමයි මට V1, V2, V3 එකපාර ලියන්න බැයිද නේ? රයිට්. ඔයගොල්ලෝ දන්නවා දැන් මේ වෝල්ටේජ් එක බෙදෙන්නේ R1 ට R2 ට R3 අනුපාතයට. ඒතර මුළු ගාන R1 ධන R2 ධන R3 නම් ඒකෙන් මෙයාට ලැබෙනව කොච්චරක්ද? R1 ප්‍රමාණය. එන එකපාර ලියමු. V1 සමානයි කාටද? මුළු ගාන R1 ධන R2 ධන R3 නම් ඒකෙන් මෙයාට ලැබෙන්නේ R1 ප්‍රමාණයක්. ඔය ඇවිල්ලා අනුපාතේ. ඒතර එච්චරක් ලැබෙන්නේ අර සප්ලයි එකෙන් නේ V එකෙන්. ඒ විදිහට ඔයගලන්ට පුළුවන් V2 සහ V3ත් ලියන්න. රයිට්. විභව බෙදනය කියන මාතෘකාව යටතේ ඉතල මේ ටික සටහන් කරගන්න. නිකන් බලාගෙන ලියන එක නෙමෙයි එකපාර ඒ හරියට කාරණය තේරුම් අරගෙන ඉවර කරගන්නනේ.
මේ කල් දාලා පස්සේ පාඩම් කරන තරම් දේවල් නෙමෙයිනේ මහා අමාරු ප්‍රතිඵල නෙමෙයි සරල ප්‍රතිඵල. ඊළඟට මේකත් සටහන් කරගන්න. මේක V2 V3 ලියන්න ඔයගොල්ලෝ තනියම. V2 V3 තනියම ලියන්න. ඔය අපේ විභව බෙදනය කියන මාතෘකාව සාකච්ඡා කළේ. දැන් අපිට පුළුවන් ළමයි සමාන්තරගත ප්‍රතිරෝධවලට එන්න. එවන ලියන මාතෘකාව සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීම. සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීම. හරි. ඔයගොල්ලෝ දන්නවා මේ සමාන්තරගත ප්‍රතිරෝධ අඳුර ගන්න. ප්‍රතිරෝධ කොහොම තිබුණොත්ද අපි සමාන්තරගතයි කියලා කියන්නේ. ළමයි දන්නවා දැන් මෙහෙම ඇඳ පළියට සමාන්තරගතයි කියන්න බෑනේ. මොකද මේක තියෙන අඩුව? අර අග්‍ර දෙක පෙන්නලා නැහැ. එක්ක වෝල්ටීයතා ප්‍රභවය මඳින්න ඕනි. එහෙම නැත්නම් සප්ලයි එක දෙන්නේ කොතෙන්ද කියලා අග්‍ර දෙක පෙන්වන්න ඕනි. ඔන්න දැන් මම අග්‍ර දෙක පෙන්නුවා. මේ. හරි. දැන් අපි දන්නවා මේක සමාන්තරගතයි. R1 R2 R3. දැන් මෙතෙන්ට තමයි වෝල්ටීයතා සැපයුම අපි දෙන්නේ. V කියලා හිතමු කලින් වගේ. ශ්‍රේණිගත ප්‍රතිරෝධ අඳුරගත්තේ ළමයි එකක කෙලවරට අනෙක සහ අනෙක පමණක් පවතින ආකාරයට වෝල්ටීයතා ප්‍රභවයක දෙකෙලවරට පිහිටා තිබීමෙන්නේ. ඒ වගේ සමාන්තරගතයට අදාළ විද්‍යාත්මක ඒ ලක්ෂණය මොකක්ද? ඔයගලන්ට පේනවා දැන් R1 කියන කෙනාගේ දෙකෙලවර වෙන්නේ කෙලවරවල් දෙක වෙන්නේ මෙතනයි මෙතනයි නේ. මෙහෙම. R2 ගේ දෙකෙලවරත් ඒ තැන් දෙක. R3 ගේ දෙකෙලවරත් ඒ තැන් දෙක. එහෙනම් පැහැදිලි සමාන්තරගතයට තියෙන්නේ පොදු කෙලවරවල්. අපි කියනවා පොදු අග්‍ර. එතකොට පොදු අග්‍ර පවතින පරිදි වෝල්ටීයතා ප්‍රභවයක දෙකෙලවරට ඈඳා ඇති ප්‍රතිරෝධක අපි කියනවා සමාන්තරගතයි කියලා. ඒ වගන්ති අපි ලියලා ඉමු ලියන මෙහෙම පොදු අග්‍ර පවතින පරිදි. තේරුම් ගන්න ලියන්න. පොදු අග්‍ර පවතින පරිදි වෝල්ටීයතා ප්‍රභවයක දෙකෙලවරට වෝල්ටීයතා ප්‍රභවයක දෙකෙලවරට ඈඳා ඇති ප්‍රතිරෝධක සමාන්තරගතයයි කියනු ලැබේ. සමාන්තරගතයයි කියනු ලැබේ.
දැන් එතකොට මේ පද්ධතිය දෙකලවරට V කියන වෝල්ටේජ් එක දුන්නාම මේ පද්ධතිය I කියන කරන්ට් එකක් ඇදගත්තා කියලා හිතමු. ළමයි දැන් ඔය වැඩේ තනියම කරන්න පුළුවන් කෙනානේ සමග ප්‍රතිරෝධකය කියන්නේ නේ. දැන් මෙයාගේ දෙකලවරටත් අර වෝල්ටේජ් එකම දෙනවා. ඒතර මෙයා සමත් වුණොත් අර සෙට් එක ඇදගත්ත කරන්ට් එක ඇද ගන්න ඕනේ. මෙයා තමයි සමකේ වෙන්නේ. දැන් බලන්න සමාන්තරගත ප්‍රතිරෝධවල තියෙන දැන් ශ්‍රේණිගත ප්‍රතිරෝධවල මම අනන්‍ය ලක්ෂණ දෙකක් කියලා දුන්නා. ඒ වගේම තමයි සමාන්තරගත ප්‍රතිරෝධවලත් තියෙනවා අනන්‍ය ලක්ෂණ දෙකක්. මොනවාද මේ ලක්ෂණ දෙක? දැන් ඔයගලන්ට පේනවා ඇති මෙයාගේ දෙකලවර උනේ මෙතනයි මෙතනයි මෙයාගේ දෙකලවරත් ඒ තැන් දෙක මෙයාගේ දෙකලවරත් ඒ තැන් දෙක ඒ තැන් දෙකට තමයි මේ වෝල්ටේජ් එක දුන්නේ. එහෙනම් ඊටාම පැහැදිලි මේ තුන් දෙනාගේ මොනවාද සමාන වෙන්නේ? විභව අන්තර සමානයිනේ. මේ දීලා තියෙන විභවාන්තරයම තමයි මේ හැම එක්කෙනාම පරිභෝජනය කරන්නේ. මොකද මේ විභවාන්තරය දුන්නේ ළමයි මේ දෙකලවරට. ඒතර මේ දෙකලවර මෙයාටත් පොදුයි, මෙයාටත් පොදුයි, මෙයාටත් පොදුයි. ඒස අපිට පැහැදිලිව පේනවා සමාන්තරගත ප්‍රතිරෝධවල වෝල්ටීයතාව විභවාන්තරය සමානයි. හැබැයි පොඩි ප්‍රශ්නයක්. ළමයි මේ සමාන්තරගත නැත්නම් විභවාන්තර සමාන වීම සමාන්තරගත අයගේ අනන්‍ය ලක්ෂණයක්ද? කලින් මම ওই ප්‍රශ්නේ මතු කළානේ ශ්‍රේණිගත අයගේ ධාරාව සම්බන්ධෙන්නේ. ධාරාව සමාන වීම ශ්‍රේණිගත අයගේ අනන්‍ය ලක්ෂණයක්ද කියලා. එමුන් නෑනේ නේ. ඒ වගේ තමයි මේ බලන්න. දැන් බැලුව බැලමට අපිට පේනවා දැන් සමාන්තරගත අයගේ විභවාන්තර සමානයි. හැබැයි ප්‍රශ්නේ ඒක සමාන්තරගත අයට අනන්‍ය ලක්ෂණයක්ද නේ? දැන් ඔය විභවාන්තර සමාන වීම සමාන්තරගත අයට අනන්‍ය ලක්ෂණයක් නම් කිසිම වෙලාවක ශ්‍රේණිගත අයට ওই ලක්ෂණي පෙන්වන්න බැරි වෙන්නේ නැහැ. හැබැයි මේ බලන්න. දැන් මෙහෙම තිබුණොත්. දැන් මේ තුන් දෙනා සමානයි. දැන් මෙතෙන්ට අපි දෙනවා V කියලා වෝල්ටේජ් එකක්. දැන් අපි දන්නවා ශ්‍රේණිගත අය වෝල්ටේජ් එක බෙදාගන්නේ ප්‍රතිරෝධ වලට සමානුපාතිකව. ඒතර මේ තුන් දෙනා සමාන නිසා මේ වෝල්ටේජ් එක සමසමව බෙදෙනවා. එහෙනම් මෙයාට V බෙදීම 3යි, මෙයාට V බෙදීම 3යි, මෙයාට V බෙදීම 3යි. දැන් බලන්න එතකොට මේ ශ්‍රේණිගත තුන් දෙනාගෙත් විභවාන්තර සමානයිනේ. දැන් විභවාන්තර සමාන වීම සමාන්තරගතයට විතරක් පෙන්වන්න පුළුවන් ලක්ෂණයක් නම් කොහොමද මේ ලක්ෂණේ ශ්‍රේණිගතය පෙන්වන්නේ? ඒස තේරුම් ගන්න විභවාන්තර සමාන වීම සමාන්තරගතයගේ අනන්‍ය ලක්ෂණයක් නෙමෙයි. විභවාන්තර සමාන වීම සමාන්තරගතයගේ අනන්‍ය ලක්ෂණයක් නෙමෙයි. ළමයි ඔක අනන්‍ය ලක්ෂණයක් බවට පත් කරගන්න කතාව මෙයත් එක්ක බද්ධ කළ යුතුයි. කාත් එක්කද? සමකයත් එක්ක. හොඳට බලන්න මේ හැම එක්කෙනාටම ලැබිලා තියෙන විභවාන්තරය V. ළමයි සමකයට ලැබෙන විභවාන්තරයත් V. ඒ කොහොම තියෙන අයගේද? සමාන්තරගත අයගේ. එහෙනම් සමාන්තරගත අයගේ අනන්‍ය ලක්ෂණය කියන්න ඕනේ මෙන්න මෙහෙම. සෑම ප්‍රතිරෝධකයක් හරහාම ඇති විභවාන්තරය සමාන වීම කියලා එතනින් නතර කරන්න බෑ. සෑම ප්‍රතිරෝධකයක් හරහාම ඇති විභවාන්තරය සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයටම සමාන වීම ඔන්න ඒක සමාන්තරගතයගේ අනන්‍ය ලක්ෂණයක්. මෙයතක බද්ධ කරන්න ඕනි කතාව. හරියට කරුණු තේරුම් ගන්න සරලයි නමුත් මේවා හරියට තේරුම් ගන්න. මොකද දෙවෙනි අනන්‍ය ලක්ෂණය? V = IR. දැන් අපි දන්නවා විභවාන්තර සමානයි සමාන්තරගතයගේ. හැබැයි ප්‍රතිරෝධ වෙනස්. ඉතින් එහෙනම් ඒගොල්ලන්ගේ යන කරන්ට් එක එකිනෙකට වෙනස් නේ. එතකොට මෙයාගෙන් යන ඕන්න I1 කියලා කරන්ට් එකක්. මෙයාගෙන් යනවා I2 කියලා කරන්ට් එකක්. මෙයාගෙන් යනවා I3 කියලා කරන්ට් එකක්. ඕනම දරුවෙකුට තේරෙනවා මේ ආපු කරන්ට් එක තමයි මේ අතු තුනට බෙදලා ගියේ මේ පාරවල් තුනට බෙදලා ගියේ. එහෙනම් මෙන්න මේ I1 I2 I3 කියන තුන් දෙනාගේ එකතුව Iට සමානයි. කවුද I කියන්නේ? මේ සමක ප්‍රතිරෝධකය හරහා යන කරන්ට් එකනේ. එහෙනම් මෙන්න සමාන්තරගතයගේ දෙවෙනි අනන්‍ය ලක්ෂණය. එක් එක් ප්‍රතිරෝධකය හරහා ඇති ධාරාවල එකතුව සමක ප්‍රතිරෝධකය හරහා ඇති ධාරාවට සමාන වේ. right. ටගලන්දින් රූප දෙක. අපි ලියමු මෙතන
සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක කියලා කමාවක් දාලා රෝමි ලකම් 1 සෑම ප්‍රතිරෝධකයක් හරහා මැති විභවාන්තරය සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයටම සමාන වේ. සමක ප්‍රතිරෝධකය හරහා ඇති විභවාන්තරයටම සමාන වේ. රෝමි ලකම් 2 එක් ප්‍රතිරෝධකය හරහා ගලා යන ධාරාවල එකතුව තේරුම් ගන්න. එක් ප්‍රතිරෝධකය හරහා ගලා යන ධාරාවල එකතුව සමක ප්‍රතිරෝධකය හරහා ගලා යන ධාරාවට සමාන වේ. සමක ප්‍රතිරෝධකය හරහා ගලා යන ධාරාවට සමාන වේ. ඒ දෙවෙනි ලක්ෂණයෙන් ළමයි සූත්‍රය හදන්නේ නේ. I සමානයි මතකම හදමු. I සමානයි I1 ධන I2 ධන I3. දැන් V සමානයි IR වලට අනුව I කියන්නේ V බෙදීම R නේ. ඒතර මෙයා ගැන හිතලා අපිට ලියන්න පුළුවන් I ව V බෙදීම R. V බෙදීම R. I1 වල ලියන්න පුළුවන් ළමයි මට මෙයා ගැන හිතලානේ. V බෙදීම R1. තනින් හදන්න. I2 කියන්නේ V බෙදීම R2. I3 කියන්නේ V බෙදීම R3. V කැපිලා ගියාම ඔයගොල්ලෝ දැනටම දන්න සූත්‍රය ලැබෙනවා. 1ට R සමානයි 1ට R1 ධන 1ට R2 ධන 1ට R3. මේක තමයි සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය සෙවීමේ සූත්‍රය. ඒක සම්මත සූත්‍රයක්. ගණන් හදනකොට අපිට කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. හරිනේ. ළමයි අපි ශ්‍රේණිගත ප්‍රතිරෝධ වලට අදාළ සූත්‍රය හදලා ඔයගලන්ට මතක ඇති වැදගත් කරුණු දෙකක් ලිව්වා. හැබැයි දැන් සමාන්තරගතයට අදාළව ඊට වඩා විශාල ප්‍රමාණයක් වැදගත් කරුණු තියෙනවා අපිට සාකච්ඡා කරන්න. ශ්‍රේණිගතයට තිබුණේ කරුණු දෙකයි. ද සමාන්තරගතයගේ වැදගත් කරුණු ගණනාවක් අපිට සාකච්ඡා කරන්න තියෙනවා. කලින් වගේම අපි තරු සංකේත දාලා මේ ටික සටහන් කරගමු. පළවෙනි එක බලන්න ඔයගලන්ට මතකනේ මේ ශ්‍රේණිගත ප්‍රතිරෝධවල ළමයි සමක ප්‍රතිරෝධයගය පද්ධතියේ තියෙන විශාලම ප්‍රතිරෝධයටත් වඩා විශාල වුණානේ. සමාන්තරගතයගේ තත්වයක බඳුද? සරල උදාහරණයක් ගමු. හිතන්න මෙයා 2යි මෙයා 3යි. සමාන්තරගතයි. මම 1ට R සූත්‍රය දානවා. 1ට R1 2යි 1ට R2 3යි. 2 1යි 3 1යි 6න් 5යි නේ. ඒතර ඒ ඇවිල්ලා 1ට R උඩයට මාරු කරපුවම R කියන්නේ 6 බෙදීම 5යි. ඒ කියන්නේ 1.2යි. මොකද පේන්නේ? මේ සමාන්තරගත දෙන්නගේ සමකාගය මෙන්න 1.2යි. බලන්න මේ පද්ධතියේ පොඩිම කෙනා කවුද? 2. ඊටත් වඩා මේක පොඩි. ඊටත් වඩා මේක පොඩි. පද්ධතියේ තියෙන කුඩාම අගය 2 ඊටත් වඩා සමකාගය කුඩායි. ඇත්තට මම මේ එක උදාහරණයක් විතරයි පෙන්වුවේ ළමයින්ට මේක පිළිගන්න අවශ්‍ය නැහැ. ඔයගලන්ට සැකයක් තියෙනවා නම් තව ඕනතරම් ප්‍රතිරෝධ සමාන්තරගත වැඳලා මේක චෙක් කරලා බලන්න පුළුවන්. එතකොට ඔයගලන්ට පෙනෙයි මොකද පෙන්නේ? සමාන්තරගත ප්‍රතිරෝධවල ළමයි නිතරම සමක ප්‍රතිරෝධය පද්ධතිය ඇතිම කුඩාම ප්‍රතිරෝධයටත් වඩා කුඩා වෙනවා. ශ්‍රේණිගතයගේ සමකය ලොකුම එක්කෙනාටත් වඩා ලොකුයි. සමාන්තරගතයගේ සමකය පොඩිම එක්කෙනාටත් වඩා පොඩි. ඒවා හොඳට ගුණාත්මක ඔළුවේ තියාගන්න ඕනේ. ගැටළු විසඳීමේදී වැදගත්. රයිට්. පළවෙනි තරුව දාලා ටගල මේ ටික සටහන් කරගන්න. ඔය සරල දේවල් වේගෙන් කරමු. ලියන තැන
සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමක ප්‍රතිරෝධය පද්ධතිය ඇති කුඩාම ප්‍රතිරෝධයටත් වඩා කුඩා වේ. පද්ධතිය ඇති කුඩාම ප්‍රතිරෝධයටත් වඩා කුඩා වේ. හරි. ඊළඟ තරුව දාලා මේ බලන්න. ශ්‍රේණිගත අයගේ ඔයගලන්ට මතකනේ වෝල්ටේජ් එක නේ ළමයි බෙදලා තිබුණේ. සමාන්තරගත අයගේ මොකද්ද බෙදලා තියෙන්නේ? කරන්ට් එක. එහෙනම් අපිට බලන්න පුළුවන් මේ කරන්ට් එක බෙදලා තියෙන්නේ මොන අනුපාතයටද නේ? මේ බලන්න. I1ට I2ට I3 සමාන්තරගත අයගේ කරන්ට් එක බෙදලා ගිහිලා තියෙන්නේ මොන අනුපාතයටද? I කියන්නේ V බෙදීම R. V බෙදීම R1ට V බෙදීම R2ට V බෙදීම R3. V පොදුයිනේ. V අයින් වුණාම 1යට R1ට 1යට R2ට 1යට R3. අන වැදගත් ලක්ෂණයක්. සමාන්තරගත ප්‍රතිරෝධ අතර කරන්ට් එක බෙදලා ගිහිල්ලා තියෙන්නේ ප්‍රතිරෝධවල පරස්පරයට එකයට අගයට සමානුපාතික වෙන විදිහට. මොකද මේකේ තියෙන ගුණාත්මක කාරණය. ළමයි දැන් සමාන්තරගත ප්‍රතිරෝධ සෙට් එකකින් හිතන්න කිසියම් ප්‍රතිරෝධකයක අගය ගොඩාක් පොඩි කියලා. ඒතර ප්‍රතිරෝධ අගය ගොඩාක් පොඩි නම් එකයට R විශාලයිනේ. එකයට R විශාලයි කියන්නේ යාට ලැබෙන කරන්ට් එක විශාලයි. හැබැයි දැන් ඕක ඇත්තටම කියන්න තරම් දෙයක්වත් නෙමෙයි. මොකද ඔයගලන්ට තේරෙනවා දැන් සමාන්තරගත ඔන්න කීප දෙනෙක් කියන තුන් දෙනෙක් කියන්න. දැන් මේ තුන් දෙනාගෙන් එක්කෙනෙක් ඊටාම කුඩායි. ඉතින් ප්‍රතිරෝධය කුඩා පාරෙන්නේ වැඩි කරන්ට් එකක් යන්නේ. මොකද ප්‍රතිරෝධය කියන්නේ කරන්ට් එක යන්න තියෙන බාධාවනේ. ඉතින් බාධාව අඩු නම් ඒ පාරේ කරන්ට් එක වැඩි. ඒ ලක්ෂණය තමයි මේ කියවෙන්නේ නේ. රයිට්. තරවදල එක හදලා පෙන්නන්න. ධාරා බෙදලා ගිහිලා තියෙන අනුපාතය. මෙතන අපි උදාහරණයක් ගමු. ළමයි හිතන්න මේක සමාන්තරගත අවස්ථාව අපි කතා කරමින් ඉන්නේ. මේක 1යි මේක 2යි මේක 3යි කියලා හිතන්න. දැන් අපි මේ පද්ධතියට ඇම්පියර් 22ක කරන්ට් එකක් ඇතුළු වුණා. දැන් එතකොට මේ කරන්ට් එක අපි දන්නවා මේගොල්ලෝ අතර බෙදිලා යනවා. මෙයාට කොච්චර කරන්ට් එකක් ආවද I1, මෙයාට කොච්චර කරන්ට් එකක් ආවද I2, මෙයාට කොච්චර කරන්ට් එකක් ආවද I3. ඔන්න බලන්න දැන් අර අනුපාත ක්‍රමයෙන් මට ටිකක් ඉක්මනට මේක සුළු කරගන්න පුළුවන්. ළමයි දන්නවනේ I1ට I2ට I3 කියන අනුපාතය 1යට Rට නෙන්නේ. ඒතර 1යට R1 කියන්නේ 1යි. 1යට R2 කියන්නේ 2යි. 1යට R3 කියන්නේ 3යි. එහෙනම් මේ කරන්ට් එක බෙදලා ගිහිලා තියෙන්නේ 1ට භාගයට 3න් එකනේ. මේ සේරම 6න් වැඩි කරලා අපි පූර්ණ සංඛ්‍යා හදාගමු. 6ට 3ට 2යි. අලම දන්නවා 6ට 3ට 2යි කියන්නේ මුළු ගාන 6යි 3යි 9යි 2යි 11 නම් මුළු ගාන 11 නම් ඒ 11න් 6ක් නේ I1 කියන්නේ. එතකොට මුළු ගාන කීයද? 22යි. එහෙනම් 22කින් 11න් 6ක්. ඔන්න I1. I1 කියන්නේ 22කින් තේරුම් ගන්න 11න් 6ක්. 22කින් 11න් 6ක්. ඒ කියන්නේ ඇම්පියර් 12යි නේ. ඒ විදිහට I2 කියන්නේ 22කින් මෙයාට ලැබෙනවා 11න් 3ක්. I2ට ලැබෙනවා 11න් 3ක්. 22කින් 11න් 3ක්. ඒ කියන්නේ ඇම්පියර් 6යි. මෙතන 12යි මෙතන 6යි 18යි. ත්‍රාව්‍ය 22යි නම් ඊටු 4 මෙතන. එහෙම නැත්නම් අර අනුපාත ක්‍රමයට ගත්තත් ඕකම තමයි එන්නේ නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී මේ අනුපාත ගැන වැටහීමක් තියෙන කෙනෙකුට බොහොම ඉක්මනට මේ ධාරා වලින් එක එක්කෙනාට කොච්චර ප්‍රමාණය බැගින් ලැබෙනවාද කියන එක තීරණය කළ හැකියි. right. ඒ උදාහරණයක් කරන්නටක් ගන්න.
I3 ගාගයත් ලියන්න ඇම්පියර් 4යි. I3 ගාගය ඇම්පියර් 4යි. තව තරුවක් දාලා ළමයි සමාන්තරගත ප්‍රතිරෝධ දෙකක් තිබුණොත් I1 ට I2 එකයට R1 ට එකයට R2 සමාන්තරගතයේ කරන්ට් එක බෙදෙන්නේ මේ විදිහට කියන එක අපි දැක්කනේ නේ. දැන් මම මේ කතා කරන්නේ සමාන්තරගත ප්‍රතිරෝධ දෙකක් තිබුණොත් කරන්ට් එක බෙදෙන විදිහ අරකම තමයි. හැබැයි මෙතන පොඩ්ඩක් අපිට මේක සුළු කරන්න පුළුවන්. දැන් බලන්න මේ අනුපාතයේ මම මේ පදයයි දෙකම R1 R2 කියන ගුණිතයෙන් වැඩි කළා කියලා හිතන්න. ඒතර R1 කියන එක මෙතනදී R1 කියන එක කැපිලා ගිහිල්ලා R2 වෙනවනේ. මෙතනදී R2 කියන එක කැපිලා ගිහිල්ලා R1 එනවා. බලන්න මේකත් වැදගත් ලක්ෂණයක්. සමාන්තරගත ප්‍රතිරෝධ දෙකක් විතරක් තිබුණොත් ධාරාව බෙදිලා ගිහිල්ලා තියෙන්නේ කොහමද? I1 ට I2 කියන්නේ R2 ට R1. ඒ කියන්නේ ධාරාව බෙදිලා ගිහිල්ලා තියෙන ළමයි ප්‍රතිරෝධ මාරු වෙලා එන අනුපාතයට මේ I1 ට I2 කියන්නේ R2 ට R1. දැන් උදාහරණයක් ගත්තොත් හිතන්න මේ වගේ දැන් මේක ඕම් 2යි මේක ඕම් 3යි. අපි තුමු මෙතනින් ඇම්පියර් 10ක් ඇතුළට ගියා කියලා. එතකොට මෙයාට කොච්චර කරන්ට් එකක් යනවද ඕකෙන්? මෙයාට කොච්චරක් යනවද? දෙකපාර අපිට ලියත හැකිනේ. මොකද I1 කියලා කියන්නේ? එතකොට අපි දන්නවා මේ ඇම්පියර් 10 මේ සමාන්තරගත දෙන්න අතර බෙදෙන්නේ ප්‍රතිරෝධ මාරු වෙලා එන අනුපාතයට 2ට 3. 2ට 3 කියන්නේ මුළු ගාන 5 නම් මෙයාට 5න් 2ක් නෙමෙයි. මාරුලානේ තියෙන 5න් 3ක්. එහෙනම් I1 කියන්නේ කොච්චරක්ද? මුළු ගානෙන් 10න් 5න් 3ක්. ඒ කියන්නේ ඇම්පියර් 6ක්. ඉතින් මෙයාට 6ක් නම් ඊටු 4 නේ මෙයාටනේ. I2 කියන්නේ 4. right. තතරොදලා මේ ටිකත් සටහන් කරගන්න උදාහරණයත් එක්කම. හරිද? ඒතර මේ සමාන්තරගත ප්‍රතිරෝධවල වැදගත් ලක්ෂණ අපි සාකච්ඡා කරමින් ඉන්නේ. ඒතර අපි කතා කරේ අර ධාරාව බෙදලා කියලා තියෙන ආකාරය. තවතරක් දාලා මේ බලන්නමයි දැන් සමාන්තරගත ප්‍රතිරෝධ දෙකක් තිබුණා කියලා හිතන්න මෙහෙම. R1 R2. දැන් අපි සූත්‍රය දාලා මේකේ සමකගේ හොයමු. 1ට R සමානයි 1ට R1 දන 1ට R2 නේ. දැන් මෙතන පොදු හරය වෙන්නේ R1 R2 ගුණිතය. මෙතන එනවා R2 දන R1 කියලා. ඔය විල 1ට R. දැන් මේක උඩයට මාරු කරපුවාම R සමානයි R1 R2 බෙදීම R1 දන R2. R2 දන R1 කිව්වත් R1 දන R2 කිව්වත් දෙක මේකයි. දැන් මේකත් සමහර විට ගැටලු විසඳනකොට අපිට කෙටි ක්‍රමයක් විදිහට මතක තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. සමාන්තරගත දෙන්නෙක් හිටියොත් ළමයි කෙලින්ම සමකගේ ලියත හැකි මේ මොකද්ද තියෙන R1 R2 කියන්නේ? දෙන්නගේ ගුණිතයනේ ප්‍රතිරෝධ දෙකේ ගුණිතය. මේ තියෙන ප්‍රතිරෝධ දෙකේ එකතුව. මේ ගුණිතය මේ තියෙන්නේ එකතුව. එතකොට සමාන්තරගත දෙන්නෙක්ට විතරයි හැබැයි මේක ඇප්ලයි කරන්න පුළුවන්. සමාන්තරගත දෙන්නෙක් හිටියොත් කෙලිම ගුණිතයේ බෙදීම එකතුව මගින් සමකගේ ලබාගත හැකියි. right. තතරක් දාලා ඒකත් සටහන් කරගන්න.
ගුණිතය බෙදීම එකතුව. තවතරක් දාලා ඉස්සලා ගන්න පොඩක් මේ කාරණේ. ළමයි සමාන සමාන්තරගත ප්‍රතිරෝධ තිබුණොත් අගේ සමානේව මෙන්න මේ වගේ. එතන මේක R dash මේකත් R dash මේකත් R dash ඔහම අපි තමු n දක්වා තියෙනවා. මේ තියෙන අග්‍ර දෙක එතකොට සමාන්තරගතයිනේ නේ. n දක්වා තියෙනවා. සමාන සමාන්තරගත ප්‍රතිරෝධ. පොඩක් මේ වගේ අවස්ථාවකදී ගොඩනැගෙන පිළිතුර කෙබඳුද කියලා බලන්න අපි සූත්‍රයට යමු. 1යට r සමානයි මම අර සමාන්තරගතයේ සූත්‍රය ලියන්නේ 1යට r සමානයි 1යට r1 මම එක්කෙනෙක්ගේ අගේ ගත්තේ r dash කියලා. එතකොට 1යට r1 ධන 1යට r2 ධන 1යට r3 ළමයි වෙනවර එකම විදිහේ පද ටිකක් ලියවෙන්නේ නේ. දැන් මෙතන සමාන්තරගත ප්‍රතිරෝධ n සංඛ්‍යාවක් තියෙනවා නම් මට මේ වගේ පද n දක්වා ලියන්න වෙනවා. n දක්වා ලියන්න වෙනවා. දැන් බලන්න 1යට r dash කියන පද n සංඛ්‍යාවක් එකතු කරපුවම මොකක්ද දෙන්නේ? දැන් භාගයේව 3ක් එකතු කළොත් 3 වැඩි කිරීම භාගයේ. ඒ වගේ 1යට r dash කියන පද n සංඛ්‍යාවක් එකතු කළොත් මොකක්ද දෙන්නේ? n වාරයක් 1යට r dash. n වාරයක් 1යට r dash. ඒ කියන්නේ n යට r dash. ඔය විල 1යට r. එන උඩයට මාරු කරපුවාම r සමානයි r dash බෙදීම n. මෙන්න මේකත් සමහර ගැටලු විසඳනකොට ළමයි අපි කෙටි ක්‍රමයක් විදිහට පාවිච්චි කරනවා. සමාන සමාන්තරගත ප්‍රතිරෝධ සමූහයක් තිබුණොත් සූත්‍ර දදා ඉන්න ඕනේ. කෙලින්ම අපිට සමකගේ ලියන්න පුළුවන් කොහොමද? කවුද මේ r dash කියලා කියන්නේ? එක් ප්‍රතිරෝධකයකගේ එකකගේ. n කියන්නේ ඒ වගේ ප්‍රතිරෝධ කීයක් තිබුණාද නේ? ප්‍රතිරෝධ සංඛ්‍යාව. මේ තියෙන්නේ තේරුම් ගන්න එකකගය එකකගය මේ ප්‍රතිරෝධ ගණන. ප්‍රතිරෝධ ගණන. එතකොට සමාන සමාන්තරගත ප්‍රතිරෝධ තිබුණොත් කෙලින්ම සමකගය ගන්න පුළුවන් එකකගය ප්‍රතිරෝධ සංඛ්‍යාවෙන් බෙදලා. right. මේකත් සටහන් කරගන්න. හරිද? එකකගේ බෙදීම ප්‍රතිරෝධ ගණන. මෙරද අපි උදාහරණ කීපයක් සාකච්ඡා කරමු. ලියන්න එපා ඉස්සෙල්ලා අහගන්න. ළමයි හිතන්න මේ වගේ අනසමාන්තරගත ප්‍රතිරෝධ දෙකක්. අපි මේක 6යි මේකත් 6යි කියලා හිතන්නකෝ. දැන් අපි ඉගෙන ගත්ත කෙටි ක්‍රමයට අනුව මේකේ සමකගය මට ලියන්න පුළුවන්නේ r කියලා ගත්තොත් එකකගය 6යි ඒ වගේ ඒවා 2යි. සමාන සමාන්තරගත දෙන්නෙක්. ඒතර එකකගය ප්‍රතිරෝධ ගාණයෙන් බෙදපුවම සමකය ලැබෙනවා. මෙතන දෙන්නෙක් ඉන්න නිසා උනාර ගුණිතය බෙදීමයි එක දැම්මත් හරි නේ. දෙන්නෙක් ඉන්නකොට ගුණිතය බෙදීමයි එක දාන්න පුළුවන් නේ. ගුණිතය කීයද? 6 වරක් 6 36යි එකතුව 6යි 6යි 12යි. ඒතකොට 36 බෙදීම 12 කියන්නේ 3යි. මෙතනින් එන්නේ 3යි. ඊළඟට හිතන්න මෙහෙම තිබුණා කියලා. 6යි 3යි. ළමයි මම මේ පෙන්නලා දෙන්න හදන්නේ පොඩි කෙටි ක්‍රමයක්. දර සමාන සමාන්තරගත ප්‍රතිරෝධ තිබුණොත්
කෙලින්ම සමකගේ ලියන ක්‍රමයක් ගැන අපි දන්නවනේ. හැබැයි ඒ ක්‍රමය ඇප්ලයි කරන්න පුළුවන් වෙන්නේ සමාන සමාන්තරගත ප්‍රතිරෝධ තිබුණොත් විතරයිනේ නේ. ඒතර සමාන නොවන සමාන්තරගත ප්‍රතිරෝධ වලටත් ඔය ක්‍රමය දාගන්න පුළුවන් විදිහක් ගැන මම මේ කියලා දෙන්න හදන්නේ. එතකොට මේක හරියට ප්‍රැක්ටිස් කළොත් කෙනෙකුට පුළුවන් වේගෙන් ගැටලු විසඳීම් කරන්න. ඉතින් එතකොට බලන්න මේ ක්‍රමයේ ගොඩ නැගිලා තියෙන විදිහ. දැන් මෙතන අපි දැක්ක 6යි 6යි සමාන්තරගතව හිටපුවාම 3ක් හැදුනා. දැන් ඊළඟට මට දෙනවා 6යි 3යි. දැන් මේක නිකම්ම ගුණිතය බෙදීමයි කියන අපිට උත්තරේ ගන්න පුළුවන්. නමුත් මම මේ ක්‍රමයක් කියලා දෙන්න හදන්නේ. දැන් ගුණිතය බෙදීමයි කියන උත්තරේ ගන්න. කීයද ගුණිතය? 18යි. ഐക്‍ය 9යි. එහෙනම් උත්තරේ 18 බෙදීම 9 2යි. right. ඒ ක්‍රමය පොඩ්ඩක් පැත්තකට දාන්නකෝ. මෙන්න මෙහෙම මේ ගැටලුව මට කල්පනා කරන්න බැයිද? ළමයින් මතකයි අර පළවෙනි ගානේදී 6යි 6යි සමාන්තරගතව තිබිලා 3ක් හැදුනා. එහෙනම් කෙනෙකුට පුළුවන් නම් ආපස්සට මෙහෙම කල්පනා කරන්න. මෙන්න මෙතන තියෙන මේ 3 ඔයාලට බැයිද 6ව දෙකක් සමාන්තරගතව තිබිලා ඇතිවෙච්ච 3ක් විදිහට දකින්නනේ. මොකද අපි දන්නවනේ 6ව දෙකක් සමාන්තරගතව තිබුණොත් 3ක් එනවනේ. එහෙනම් මෙන්න මේ 3 ළමයි අපි හිතනවා 6ව දෙකක් සමාන්තරගතව තිබීමෙන් හටගත්ත 3ක් කියලා. මෙන්න මේ කෑල්ල ලියන්නේ කොහොමද කියලා ගණන් ටිකක් හදාගෙන යනකොට ඔයගලන්ට රටාව අහුවෙයි. කීපයක් බලාගෙන ඉන්නකෝ. එතකොට මේ 3 මම ලියනවා 6ව දෙකක්. දැන් කල්පනා කරන්න එතකොට මෙයා වෙනුවට එහෙනම් මෙතෙන්ට එනවා 6ව දෙකක් සමාන්තරගතව. මෙතන 6ව එකක් තියෙනවා. එහෙනම් 6ව 3ක් සමාන්තරගතව තිබුණා වගේ නේද මේ පද්ධතිය හැසිරෙන්නේ. 6ඒව 3ක් සමාන්තරගතව තිබුණා. එකකගේ 6යි ඒ වගේව 3යි. එතකොට සමකගේ කීයද? එකකගේ 6යි ඒ වගේව 3යි. සමකගේ 2යි. තව එකක් බලන්න. මේ වගේ. අපි මේක 6යි මේක 3යි මේක 12යි. දැන් පොඩි අදහසක් ළමයෙකුට එන්න ඕනේ මේක මේ කීයේ වෑන් කල්පනා කළ යුතුද කියලා. මේක කල්පනා කළ යුත්තේ 12 වෑන්. ඒ කල්පනා කරන්නේ කීයේ වෑන්ද කියන එක යාන්ත්‍රික ක්‍රමයක් තියෙනවා මම කියන්නම් ගණන් කීපයක් හදාගෙන යමුකෝ. මේක අපි කල්පනා කරන්නේ 12 වෑන්. මෙතන 12 එකයි නේ. 12 එකයි. ළමයි මේ 6 අපිට දකින්න පුළුවන් 12ව දෙකක් විදියට. හරිද බලන්න මම. 12ව දෙකයි. ඒ 12ව දෙකක් සමාන්තරගතව තිබුණොත් 12 බෙදීම 2 6ක් හැදෙනවනේ. මේ 3 දකින්න පුළුවන් මට කීයේ වෑන්? 12 වෑන්. 12ව කීයද 3යි කියන්නේ? 4ක් නේ. ඔයගොල්ලෝ දන්නවා 12ව 4ක් සමාන්තරගතව තිබුණොත් 12 බෙදීම 4 3ක් හැදෙනවා. ඉතින් එhmenan මේ 6 දකින්න 12ව දෙකක් විදිහට මේ 3 දකින්න 12ව 4ක් විදිහට දැන් සේරම 12 වෙතන කීයද? 2යි 4යි 6යි. මෙතන 12ව කොහොමත් එකක් තියෙනවනේ. එහෙනම් සේරම 12ව කීයක් තිබුණා හා සමානද? 6යි මෙතන 1යි 7යි. එහෙනම් 12ව 7ක් තිබුණා හා සමානයි. එහෙනම් කීයද සමකගේ? එකකගේ 12යි ඒ වගේව 7යි. මෙන්න සමකගේ. ඉතින් ඇත්තට මෙතන මේ මහා දෙයක් නෙමෙයි මං කියලා දෙන්නේ. අර 1/8 සූත්‍රයෙන් කරන වැඩේ පොඩක් කන පිටට කරන හැටි මේ පෙන්නලා දෙන්නේ. මේක මේ සංගවිච්ච කිසිම අදහසක් නෑ. තව එකක් බලන්න. දැන් මේක 2යි මේක 3යි. දැන් පොඩි අදහසක් එනවා කීයෙන්ද කල්පනා කරන්න කියලා නේ. 6 වේ. 6 වේ. 2යි කියන්නේ 6ව 3යි. 3යි කියන්නේ 6ව 2යි. 6ව 3යි 6ව 2යි සේරම 6ව 3යි 2යි 5යි. 6ව 5යි. 6 ඒව 5යි. එන කීය සමකගේ? එකකගේ 6යි ඒ වගේව 5යි. 6 බෙදීම 5යි 1.2යි. ළමයි හිතන්න මේ වගේ අවස්ථාවක්. ඔන්න මේක පොඩ්ඩක් කල්පනා කරන්න පටල ගන්න නැතුව. මේ කීයෙන්ද හිතන්නේ කියලා. 3න් 1යි 4න් 1යි. මම දන්නවා සමහර දරුවන්ට මේක අර 12 වෙන් කියලා අදහසක් එන්න පුළුවන් 3යි 4යි කුඩා පුදුනාකාරී නිසා.
නෑ මේක 12 වෙනි නෙමෙයි කල්පනා කරන්න. මේක අතන කල්පනා කරන්න දෙයක් නෑ. ළමයි මේ එකේව තුනක් නේ. මේ එකේව තුනක් නේ. කල්පනා කරන්න එකේව තුනක් සමාන්තරගතව තිබුණොත් එක බෙදීම තුන හැදෙන්නේ නැද්ද? මේ එකේව හතරක් නේ. එකේව හතරක් සමාන්තරගතව තිබුණොත් එක බෙදීම හතර හැදෙන්නේ නැද්ද? මෙතන එකේව තුනයි මෙතන එකේව හතරයි සේරම එකේව හතයි. එහෙනම් කීය සමකගේ? එකේ ඒව හතයි එකකගේ එකයි ඒ වගේව හතයි. ඔන්න දැන් මම යාන්ත්‍රික ක්‍රමය කියනවා මේක කල්පනා කරන්නේ ලවයන්ගේ කුඩා පොදු ගුණාකාරයෙන්. හරයන්ගේ නෙමෙයි ලවයන්ගේ. ලවය කියන්නේ භාග සංඛ්‍යාවේ ඉර උඩ තියෙන එක නන්නේ. ඉන්න එක නන්නේ. මේ බලන්න දැන් මේ මෙතෙන්ට එනකන් ලියපු උදාහරණවල ළමයි මම පූර්ණ සංඛ්‍යා ලිව්වේ. ඒතොර ඒව සේරම ලවයන්. දැන් මෙතනදී අර ක්‍රමයේ දාන්න නිසා තමයි මම කිව්වේ මේක එකේවෙන් තමයි හිතන්නේ කියලා. මොකද මම දන්නවා ලවයන්ගේ කුඩා පොදු ගුණාකාරයෙන් හිතන්නේ. හරයන්ගේ නෙමෙයි 12 වෙන් නෙමෙයි. ඒක නිසා මේක කල්පනා කරන්නේ ලවයන්ගේ කුඩා පොදු ගුණාකාරයෙන්. මම කියන්නේ මේක කිසිම සංගවිච්ච දෙයක් නැහැ. 1/8 සූත්‍රයෙන් කරන වැඩේ කන පිටට කරන විදිහක් කෙටි ක්‍රමයක් පිළිබඳවයි මම මේ කියලා දෙන්නේ. දැන් ක්‍රමයේ දාන්න නිසා බලන්න මේ වගේ අවස්ථාවකදී දැන් මේක 3න් 2යි. මේක 5යි. මේක 4යි කියලා හිතන්න. දැන් බලන්න මේක කීයේ වෙන්ද කල්පනා කරන්නේ. මෙතන 2 තමයි ලවයනේ. මෙතන 5 මෙතන 4. 2 5 4. ළමයි තේරෙනවා මේ තුන් දෙනාගේ කුඩා පොදු ගුණාකාරය වෙන්නේ 20. එහෙනම් මේක අපි කල්පනා කරන්නේ 20 වෑන්. දැන් 20 වෑන් කල්පනා කරනවා කියලා ඒ ගාන හඳුනාගත්තට පස්සේ මෙතන ළමයි අපි කෙලිම ලියන්නේ තුල්්‍ය භාග. ඔන ක්‍රමේ. දැන් 20 වෑන් නේ කෙලිම මම 20 ලිව්වා. තුල්්‍ය භාග ලියන්නේ. එතකොට 2 20 කරන්න 10න් වැඩි කළානේ. එහෙනම් 3ත් වැඩි කරන්න එපා 10න් නේ. එහෙනම් 30යි. එතකොට 2 බෙදීම 3 20 30ක් කියලා මට පේනවා. ඊළඟට 5 කියන්නේ 20 කීයක්ද? 20 4ක් නේ. 5 කියන්නේ 20 4ක්. 4 කියන්නේ 20 කීයක්ද? 5ක්. 20 5ක්. දැන් බලන්න සේරම එතකොට 20 කීයද? මෙතන 20 30යි, මෙතන 20 4යි, මෙතන 20 5යි. එතකොට 5යි 4යි 9යි 39යි. කීයේව 39ක්ද? 20 ඒව 39ක්. එහෙනම් මොකද්ද සමකාගය? එකකාගය 20යි, ඒ වගේව 39යි. ඒ වගේව 39යි. අවසාන වශයෙන් තව එකක් බලන්න. අපි හිතමු මේ වගේ එකක්. මේක 0.25යි. මේක 0.1යි. මේක 0.75යි. මේ හිතන්න. 0.25 කියන්නේ ළමයි දන්නවා 4න් 1යි. 0.1යි කියන්නේ 10න් 1යි. 0.75යි කියන්නේ 4න් 3යි. දැන් බලන්න මේක කීයේ වෙන්ද කල්පනා කරන්න කියලා. ලවයන් 1 1 3. එන කල්පනා කරන්නේ 3 වෙන්. මෙතන කෙලිම 3 වෙන් ලියවිලා තියෙන 3 4ක්. මේක 3 වට හරවන්න. 3න් වැඩි කළා. මේක 3න් වැඩි කළොත් 12යි නේ. එතකොට 4න් 1යි කියන්නේ 3 12ක්. ඊළඟට මේක 3න් වැඩි කළා. මේකත් 3න් වැඩි කරපුවාම 30යි. ඉතින් අනුව මේ අගය 3 12යි. මේ අගය 3 30යි. මෙතන 3 4යි. සේරම බලන්න 3 කීයක් තියෙනවද? 30යි, 40යි, 42යි, 42යි 4යි, 46යි. එහෙනම් මෙතන තියෙනවා සේරම 3 46ක්. එහෙනම් කීයද සමකාගය? එකකාගය 3යි, ඒ වගේව 46යි. ඉතින් ළමෙක් මේ ක්‍රමය ප්‍රගුණ කළොත් මේ ආකාරයේ ඕනම ගැටලුවකට මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි මේක අනිවාර්ය නෑ. දැන් මේ ක්‍රමය නිකන් අමාරුයි පැටලෙනවා වගේ කිසියම් දරුවෙකුට හිතෙනවා නම් එයාට සම්පූර්ණ නිදහස තියෙනවා අර 1/8 සූත්‍රය දාලා ගණන් හදන්න. හැබැයි මගේ පන්තිවලදී මම මේ ක්‍රමය ළමයින්ට හඳුන්වලා දෙන නිසා මම ගැටලු විසඳීමේදී සුළු කිරීම වේගෙන් කරනකොට මේ කෙටි ක්‍රම ඉදිරියේදී පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා. right. මේ ටිකක් ඉක්මනට අපි සටහන් කරගමු. අර ලවයන්ගේ කුඩා පොදු ගුණාකාරයෙන් තමයි කල්පනා කරන්න කියන එක ඔයගොල්ලෝ සටහන් කරගන්න නැත්නම් අමතක වෙයි. ලවයන්ගේ කුඩා පොදු ගුණාකාරයෙන් තමයි අපි කල්පනා කරන්නේ. ඊළඟට තුල්්‍ය භාග ලියන්නේ.
එකපාර තේරුම් අරන් කරන්න. මේ ක්‍රමය පුරුදුනොත් ලේසි ඇත්තටම. හරිද? ඉවරයිද? ශ්‍රේණිගත ප්‍රතිරෝධ ඉවර කළා අපි විභව බෙදනය කියලා මාතෘකාවක් කතා කළා. ඒ වගේ දැන් මේ සමාන්තරගත ප්‍රතිරෝධ වලින් පස්සේ ලියන ඊළඟ මාතෘකාව ධාරා බෙදනය. මාතෘකාව ලියන්න. ධාරා බෙදනය. මෙතන ඇත්තටම අලුත් දෙයක් නෙමෙයි අර විභව බෙදනයේදීත් ඔයගොල්ලෝ දැක්කනේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ අතර වෝල්ටේජ් එක බෙදෙන අනුපාතය ගැන කතා කළේ. ඒක දැන් ධාරා බෙදනයේදී අපි කතා කරන්නේ සමාන්තරගත ප්‍රතිරෝධ අතර කරන්ට් එක බෙදෙන හැටි. ඒ කරන්ට් එක බෙදෙන අනුපාතය අපි කතා කළා. ඒ ඔස්සේ අපි මේ කාරණයක් නිකන් සටහන් කරගන්න විතරයි යන්නේ ඇත්තටම. හිතන්න මෙහෙම සමාන්තරගත ප්‍රතිරෝධ දෙකක් තිබුණා කියලා. R1 R2 I කියලා කරන්ට් එකක් යනවා කියලා හිතන්න. දොය I කියන කරන්ට් එකෙන් මෙතනින් කොච්චරක් යනවද මෙතනින් කොච්චරක් යනවදනේ. දැනටම අපි මේක කතා කළා උදාහරණයක් කළා කලින්. ළමයි මතකනේ දැන් සමාන්තරගත ප්‍රතිරෝධ අතර කරන්ට් එක බෙදෙන්නේ 1යට Rට සමානුපාතිකව. එතකොට දෙන්නෙක් හිටියොත් සමාන්තරගත දෙන්නෙක් හිටියොත් අපි ඉගෙන ගත්ත ප්‍රතිරෝධ මාරු වෙලා එන අනුපාතයට තමයි කරන්ට් එක බෙදෙන්නේ නේ. එහෙනම් මේ දෙන්න අතර මේන කරන්ට් එක බෙදලා යන්නේ මොන අනුපාතයටද? R2ට R1. එතකොට මුළු ගාන R1 ධන R2 කියලා ගත්තොත් සංකේත වලින් එහෙනම් මෙයාට ලැබෙන්නේ R1 ප්‍රමාණයක් නෙමෙයි මාරු වෙලානේ තියෙන R2. ඒක නිසා මට බැයිද මේ I1 I2 කියන කරන්ට් එක මේ සංකේත ඇසුරෙන් එකපාර ලියන්න? හරිම ලේසියෙන් පුළුවන් නේ. මොකද I1 කියන්නේ? මුළු ගාන R1 ධන R2 නම් එකෙන් කොච්චරක්ද මෙයාට ලැබෙන්නේ මාරු වෙලා තියෙන්නේ R2 ප්‍රමාණයක්. මේ වෙලාව අනුපාතේනේ. එච්චරක් ලැබෙන්නේ අර මුළු ගානෙන් I ගෙන්. ඒ වගේ I2 ලියන්න. මුළු ගාන R1 ධන R2 නම් මෙයාට ලැබෙනවා R1 ප්‍රමාණයක්. මේ වෙලාව අනුපාතය එච්චරක් ලැබෙන්නේ I ගෙන්. right ධාරා බෙදනය කියන මාතෘකාව යටතේ මේ රූපය ඇඳලා මේ දෙක සටහන් කරගන්න.
හරිද? හරි. එමන ළමයි ධාරා විද්‍යුතය පාඩමේ පළවෙනි දවසේ වැඩ කටයුතු අපි අදට මෙතනින් ඉවර කරනවා. එතකොට ඔයගලන්ට ධාරා විද්‍යුතයේ පළවෙනි දවසේ පාඩම කොටස් 3ක් හැටියට අපි අරගෙන ආවේ මේ තුන්වෙනි කොටස අපි නිමා කළේ. එතකොට දෙවෙනි දවසේදී ඊළඟ සතියේ මේ අද නතර කරලා තියෙන තැන ඉඳලා අපි ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. ලබන සතියේ මුලින්ම අපිට කරන්න තියෙන්නේ ප්‍රතිරෝධ පද්ධති විසඳීම. ඒ ප්‍රතිරෝධ පද්ධති විසඳීම් පිළිබඳ සියලුම ක්‍රම ලබන සතියේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට ඉවර කරලා එතනින් තව ඉස්සරහට ධාරා විද්‍යුතේ පාඩමේ අපි ගමන් කරමු ලබන සතියේ.